හෙලෝ, කොහොමද ඔයාලට? ඉතින් ගොඩ කාලෙකට පස්සේ ආයෙත් ඔන්න වීඩියෝස් ගෙනාවා. ඉතින් ඔයාලා දන්නවා ඇති අපි අලුත් ගෙදරකට ගියා. ඉතින් ඒ දේවල් එක්ක වීඩියෝස් ගේන්න ටිකක් පරක්කු වුණා. ඉතින් ඔන්න ආයෙත් වෙනද වගේම ඔයාලට වීඩියෝස් ගේනවා. ඉතින් ආදරෙන් සාදරයෙන් වෙනද වගේම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඒ වගේම මාව තාමත් subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් ආදරයෙන් ඉල්ලනවා subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න කියලා. එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මාත් එක්ක දිගටම එකතු වුණු කෙනෙක් නම් දන්නවා මම සුදු වුණ ක්‍රීම් එක කියලා මං වීඩියෝ එකක් කරා. ඉතින් ඒක ඇත්තටම හොඳ ක්‍රීම් එකක්. ඉතින් ඒකට ගොඩාක් වීව්ස් ඇවිල්ලා තිබ්බා සහ ඒකට ගොඩක් කමෙන්ට් දාලා තිබ්බා, මට ඉන්බොක්ස් මැසේජ් එවලා තිබ්බා. ඉතින් ඒ හැම කෙනෙකුටම මම රිප්ලයි කරලා තිබ්බා. ඒත් සමහරුන්ට රිප්ලයි කරන්න බැරි වුණා. ඉතින් මේ හැමෝටම හරියන්න මම වැඩිදුර විස්තර ඒ ක්‍රීම් එක ගැන ගෙනාවා. ඉතින් ගොඩක් අය අහලා තිබ්බා මොනවයින්ද හදන්නේ, මේකේ සයිඩ් ඉෆෙක්ට් තියෙනවද, ඉතින් කොච්චර කාලෙකින්ද රිසල්ට්ස් එන්නේ ඉතින් එහෙම ගොඩාක් දෙනෙක් ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් ගන්නෙ කොහොමද, කන්ටැක්ට් නම්බර් එකක් කියන්න. ඉතින් මෙහෙම ගොඩාක් දේවල් අහලා තිබ්බා. ඉතින් මං හිතුවා හැමෝටම හරියන විදියට විස්තරාත්මකව වීඩියෝ එකක් ගේන එක හොඳයි කියලා. ඉතින් අපි අද කතා කරමු ඒ ක්‍රීම් එක ගැන. ඒ ක්‍රීම් එක විතරක් නෙමෙයි, ෆුල් පැක් එක ගැනම අපි අද කතා කරමු. ඉතින් යමු වීඩියෝ එකට. ඉතින් මේ තියෙන ඒ ක්‍රීම් පැකේජ් එක. ඉතින් මේ පැකේජ් එක මට එවලා තියෙන්නේ ලක්ස් වයිට්නින් බයි සෙව්වන්දි රත්නායක අක්කා. ඉතින් ගිෆ්ට් එකක් විදිහට එවලා තියෙන්නේ. ඉතින් මේක තමයි මම පාවිච්චි කරපු ක්‍රීම් එක. ඉතින් මං අද ඔයාලට කියන්නම්. ඉතින් මේ පැක් එකක් තමයි මට එවලා තියෙන්නේ, ක්‍රීම් පැක් එකක්. ඉතින් බලමු අපි මොනවද ඉන්ක්ලූඩ් වෙන්නේ කියලා. ඉතින් මේක ලස්සනට පැක් කරලා තමයි එවලා තියෙන්නේ. කළු පාට කවර් එකක් ඇතුලෙන් දාලා, ඒ වගේම ලස්සන මේ වගේ බෑග් එකකත් දාලා තමයි එවලා තියෙන්නේ මේ පැක් එක. බලමු අපි මේ තියෙන්නේ. ඉතින් බලන්නකෝ, ලස්සනට පැක් කරලා මේක මෙහෙම අලවලා තිබ්බේ මම තමයි කැඩුවේ. හොඳට පැක් කරලා කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැති විදිහට තමයි මේවා ඔයාලා ගාවට එන්නේ. මේ පැක් එකට පහක් තියෙනවා ජාති. ඉතින් මාරම සුවඳයි මේවා. මේ හොඳට පැක් කරලා තියෙන කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන්න. අපි එකින් එක අරන් බලමු. ඉතින් මේක තමයි මම ඉස්සර ඉඳන්ම පාවිච්චි කරපු මං ආසම ක්‍රීම් එක. මේක නෝමල් වයිට්නින් නයිට් ක්‍රීම් එක. ඉතින් මං හිතන්නේ මට දැන් තියෙනවා මේකේ හිස් ඒවා පහක් විතර. මේ මගේ හයවෙනි එක. ඉතින් කිසිම සයිඩ් ඉෆෙක්ට් එකක් නැහැ. මම හයිලි රෙකමන්ඩ් කරනවා. මොකද මම ගාලා මට කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. මගේ තිබ්බ පිම්පල්ස් අයින් වුණා. එතකොට මගේ මූණ ක්ලීන් වුණා, ක්ලියර් වුණා, තව සුදු වුණා. ඉතින් මේ හැමදේම සිද්ධ වුණා මේ ක්‍රීම් එක නිසා. මේක රෑට ගාලා නිදාගත්තට පස්සේ ඔයාලට පැහැදිලි වෙනසක් පහුවෙනිදා උදේට බලා ගන්න පුළුවන්. ඉතින් මට නම් මාරම වෙනසක් තිබ්බා නිදාගෙන ඇහැරුණට පස්සේ උදේට. ඉතින් මේක හදලා තියෙන්නේ මම ඒ අක්කගෙන් ඇහුවා මොනවයින්ද හදලා තියෙන්නේ කියලා. ඉතින් මේක හදලා තියෙන්නේ කොලජන්, විටමින් B3, vitamin C, කොජික් ඇසිඩ්, ඊට පස්සේ ග්ලූටතයෝන්, ඊට පස්සේ ෂී බටර් මේ දේවල් වලින් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම මේක මාර සුවඳයි. මම මාර ආසයි මේකේ සුවඳට, හරිම සුවඳයි. අනික ගෑවට පස්සේ පිටි ගෑවා වගෙත් නැහැ. මේ ලස්සනට මේ හොඳට මූණට ඇබ්සෝබ් වෙලා ලස්සන පාටක් තියෙනවා. ඉතින් ලස්සන යෙලෝ කලර් එකක් ගන්න පුළුවන් මේ ක්‍රීම් එකේ. ඉතින් ඒ අක්කා ගාව තියෙන ක්‍රීම් වලින් මං ගොඩක්ම ආස සහ මං හිතන්නේ ගොඩක් හොඳ ක්‍රීම් එකක් තමයි මේක. ඉතින් මේ ඔයාලටත් පුළුවන් ඒ අක්කට මැසේජ් එකක් දාලා. ඔයාලගේ ඕඩර්ස් අරගන්න. ඉතින් මම ඔයාලට නම්බර් එකයි අක්කගේ නමයි විස්තර ටික අන්තිම වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. ඉතින් එතකන් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් මම සාමාන්‍යයෙන් කිසිම බොන දෙයක්වත් ගාන දෙයක්වත් කිසිම දෙයක් මම පාවිච්චි කරන්නේ නැතුව කාටවත් රෙකමන්ඩ් කරන්නේ නෑ. මොකද මටත් බයයි තව කෙනෙකුට මොකක් හරි සිද්ධ වුණොත් ඒකෙන් මටත් හිත රිදෙනවා. ඉතින් ඒ නිසා මම පාවිච්චි කරලා මට හොඳ දෙයක් තමයි මං ඔයාලටත් කියන්නේ. ඉතින් මේ තියෙන්නේ normal whitening day cream එක. ඉතින් මම මේක තාම යූස් කරලා නැහැ. දැන් මේ පාර තමයි මාත් යූස් කරන්නේ. මං හිතනවා මේකත් නයිට් ක්‍රීම් එක වගේම මාරම හොඳ ඇති කියලා. ඉතින් බලමු අපි යූස් කරලා මේකත්. මං හිතනවා මට හරිම එක්සයිටඩ් මේක යූස් කරනකන්. මං හිතනවා මේකෙන් තව හොඳ ප්‍රතිඵල ලැබෙයි කියලා. ඉතින් ප්‍රයිසස් ගත්තොත් ගොඩාක් අඩු ගානට තමයි ඒ අක්කා සෙල් කරන්නේ. ඉතින් ගොඩක් ක්‍රීම් කරන අය ලොකු ලොකු ගණන් වලටනේ විකුණන්නේ. ඉතින් හැමෝටම ගන්නත් බැහැ. ඉතින් මේක හැමෝටම ගන්න පුළුවන් සාධාරණ ගණන් වලට තමයි විකුණන්නේ. ඉතින් මේවා වෙන වෙනම ගන්නත් පුළුවන්, නැත්නම් ඔයාලට පැක් එකක් ගන්නත් පුළුවන්. ඉතින් මේක වෙන්නේ රුපියල් 1500යි. ඉතින් බලන්නකෝ ඕනම කෙනෙකුට ගන්න පුළුවන් ලාභ ගානකට තමයි තියෙන්නේ. නැත්නම් සාමාන්‍යයෙන් ක්‍රීම් එකක් ගත්තොත් ලොකු ගණන් වෙනවනේ, 4000යි, 3000යි, 5000යි ඒ වගේ ලොකු ගණන් වලට යනවනේ. ඉතින් මේ වගේ ක්‍රීම් එකක් ඕන කෙනෙකුට ගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මේ ඩේ ක්‍රීම් එකත් අපේ ස්කින් එකට හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් අඩංගු කරලා තමයි ඒ අක්කා හදලා තියෙන්නේ. ඉතින් ඔයාට මේ ක්‍රීම් එක ගැන වැඩිදුර විස්තර ඒ අක්කගෙන් අහලා දැනගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා. ඒ නිසා මං දැන් කියන්න යන්නේ නෑ. ඉතින් ඔයාලා ඒ අක්කව කන්ටැක්ට් කරගෙන ඒ ගැන අහලා බලන්න ඔයාලට අවශ්‍ය නම්. ඒ වගේම මේක ප්‍රයිස් එක රුපියල් 1100ක් වගේ පොඩි ගාණක් තමයි වෙන්නේ. ඉතින් ඔන්න ඕනම කෙනෙකුට ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් හොඳ ක්‍රීම් එකක්. හොඳ රිසල්ට්ස් තියෙන මම හයිලි රෙකමන්ඩ් කරනවා. ඔන්න සුදු වෙන්න කැමති කෙනෙක් නම් මූණ ක්ලියර් කරගන්න කැමති කෙනෙක් නම් මේ ක්‍රීම් එක අනිවාර්යෙන්ම භාවිතා කරලා බලන්න. ඔන්න ඔයාලට ඒ අක්කගෙන් ගන්න පුළුවන් කොජික් සෝප් එකත්. ඉතින් හැමෝම දන්නවනේ කොජික් සෝප් එක ගොඩාක් ගණන් සෝප් එකක්. ඉතින් ඒකෙන් ඔයාලගේ ස්කින් එක සුදු වෙනවා, ග්ලෝ වෙනවා, ලස්සන වෙනවා. ඉතින් මේ අක්කගේ පැකේජ් එකේ මෙන්න මේ කොජික් සෝප් එකක් තියෙනවා. ඔයාලට ඕන නම් වෙනම ගන්නත් පුළුවන් ඇති. ඔයාලා ඒ අක්කගෙන් අහලා බලන්න. ඉතින් මෙන්න මේ වගේ කොජික් සෝප් එකක් ඒ අක්කගේ පැකේජ් එකේ 5600 පැකේජ් එකේ තමයි ඉන්ක්ලූඩ් වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒ අක්කගේ බ්‍රයිට්නින් ලෝෂන් එක, බොඩි ලෝෂන් එක. ඉතින් බලන්නකො හරිම කියුට්, හරිම ලස්සනයි. ඉතින් මේකට දාලා තියෙන විටමින් C, vitamin B3, කොජික් ඇසිඩ්, ග්ලූටාතයෝන්. ඉතින් මේ දේවල් තමයි දාලා තියෙන්නේ. අපි බලමු මේක සුවඳද කියලා. ඉස්සර තිබ්බේ මේක වීදුරු එකක. දැන් තියෙන ප්ලාස්ටික් එක. ඔන්න ඔයාලට කිසිම ඩැමේජ් එකක් නැතුව ගන්න පුළුවන්. මාරම සුවඳයි. ස්ට්‍රෝබෙරි සුවඳක් එන්නේ. මාරම සුවඳයි. ඇත්තටම මාර සුවඳක් එනවා. අතෙත් ගෑවුණා. මේ මාරම සුවඳයි. මේක ඉතින් ඔයාලට අක්කගෙන් මැසේජ් එකක් දාලා මේකත් ඔයාලට ඔන්න ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රීම් එක වෙන්නේ රුපියල් 1700යි. ඉතින් ඔයාලා හිතන්නකෝ ඒ වගේ ප්‍රයිසස් වලට ක්‍රීම් ගන්න තියනවද කියලා. ඉතින් මේක මාරම සුවඳයි සහ ඔයාලගේ ස්කින් එක ලස්සන කරගන්න පුළුවන්. ඔන්න අව්වට එහෙම පිච්චුණු කෙනෙක් ඉන්නවා නම් මටත් ඒ ප්‍රශ්නේ තියෙනවා. මාත් ඉස්සර පාවිච්චි කරා මේ බොඩි ලෝෂන් එක. එතකොට ආවේ මං කිව්වනේ වෙන එකක ආවේ කියලා. ඉතින් ඒක කහ පාටයි. දැන් මේක රෝස පාටින් එන්නේ. ඒ වගේම මේක අරකට වඩා ගොඩාක් සුවඳයි. ඉතින් ඔයාලට පුළුවන් ඔන්න අව්වට පිච්චිලා කළු වෙලා ඉන්න කෙනෙක් නම් ඔන්න මේක පාවිච්චි කරලා බලන්න ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අන්තිම ප්‍රොඩක්ට් එක. ඉතින් මේක normal night body cream එක. ඉතින් ඔන්න ඔයාලට රෑටත් මේ ක්‍රීම් ගාලා නිදියන්න පුළුවන්. මේක රෑට ගාන නයිට් ක්‍රීම් එක තමයි මේ. ඉතින් මං කඩලා නම් බැලුවේ නෑ. මට හිතෙනවා මේකත් මාරම සුවඳ ඇති කියලා. ඉතින් අපි බලමු මේකේ මොනවද තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා. ඉතින් මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් දාලා තමයි මේ ක්‍රීම් එක හදලා තියෙන්නේ. ඉතින් ගොඩක් තියෙන නිසා මං කියවන්නේ නැහැ. ඔයාලට වැඩිදුර විස්තර ඒ අයගෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා සුදු වෙන්න කැමති කෙනෙක් නම්, සයිඩ් ඉෆෙක්ට් නැතුව සුදු වෙන්න කැමති කෙනෙක් නම් ඔන්න ඔයාලට යූස් කරන්න පුළුවන් හොඳම ක්‍රීම් එකක් තමයි මේක. ඉතින් ඒ නිසා මම ඔයාලට විශ්වාසයෙන් කියනවා ඔයාලට එහෙම සුදු වෙන්න කැමති කෙනෙක් නම් බය නැතුව ගන්න, කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැති ක්‍රීම් ටිකක් තමයි මේ. ඉතින් ඔයාලට ගොඩාක් අඩු මුදල් වලටනේ තියෙන්නේ. ඉතින් ඕන කෙනෙකුට ගන්න පුළුවන්. ඉතින් මං ඒ අක්කගේ නම්බර් එකත් කියන්නම්. ඉතින් ඒ අක්කගේ නම්බර් එක 077 285 36 52. ඒ වගේම තවත් නම්බර් එකක් තියෙනවා 076 36 15 686. ඉතින් ලක්ස් වයිටනින් බයි සෙව්වන්දි රත්නායක කියලා එයා TikTok එකෙත් ඉන්නවා. ඒ වගේම Facebook එකෙත් ඉන්නවා. ඉතින් ඔයාලට එයාව ඒවයින් කන්ටැක්ට් කරගන්නත් පුළුවන්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ගොඩාක් අය දාලා තිබ්බා ඒ අක්කා මැසේජ් දැම්මේ නෑ ඔහොම කියලා. සමහරු, ගොඩක් අය නෙමෙයි, සමහරු එක්කෙනෙක් දෙන්නෙක් දාලා තිබ්බා. ඉතින් ඇත්තටම ඒ අක්කට ගොඩාක් මැසේජස් එනවා. ඉතින් ඔයාලා try කරන්න ඒ අක්කා අනිවාර්යයෙන්ම මැසේජ් නොදා ඉන්නේ නෑ. අනිවාර්යයෙන්ම ඔයාලට රිප්ලයි කරයි. ඉතින් ඔයාලා බලන්න ඔයාලා කැමති නම් ඕඩර් එකක් දාන්න. ඉතින් අද මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයාලගේ අදහස් කියන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලත් ආදරෙන් මතක් කරනවා. ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් වෙන්න කියලා ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ගිහින් එන්නම්. බයි..